අපේ රිසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන රෙසිපි එක පාන් පිටි කෝප්පයකින් කිරි රොටි. මේ කිරි රොටි එක පොඩි අයට සහ ලොකු අයට රස දෙකකින් කොහොමද හදන්නේ කියලා බලමු. ඔයාලා මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැත්නම් පාලින් තියෙන subscribe button එක press කරන්න. මම මේකට පාන් පිටි කෝප්පයක් ගන්නවා. ලුණු අවශ්‍ය ප්‍රමාණයට, කාකුඩු ස්වල්පයක්. අපි දැන් මේක චුට්ටක් හොඳට මිශ්‍ර කරගමු. මම බිත්තරයක් එකතු කරගන්නවා. දැන් අපි මේකත් චුට්ටක් හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. දැන් මම පොල් කිරි එකතු කරගන්නවා. පොල් කිරි ටිකින් ටික එකතු කරලා අපි මේ පිටි එක මිශ්‍ර කරගන්න ඕනේ කැටි ගැහෙන්නේ නැති විදියට. අපි තව ටිකක් කිරි එකතු කරලා දැන් මිශ්‍ර කරගමු හොඳට. මේක මේව මිශ්‍ර කරන්න අමාරු නම් බ්ලෙන්ඩරේ චුට්ටක් දාලා ගන්න. මේ වගේ පිටි කැට නැති වෙන විදියට හොඳට අපි මිශ්‍ර කරගන්න ඕනේ. මම දැන් මේ මිශ්‍රණය දෙකට බෙදා ගන්නවා. මේ වගේ තව කෝප් එකකට භාගයක් අයින් කරගන්නවා. මේ වගේ වෙන් කරගත්ත පිටියකට මම මේකට සීනි ටිකක් එකතු කරනවා. මේ ගෙදර පොඩි කටියට කන්න පුළුවන් විදිහට මේ කිරි රොටි එක හදන්නේ. දැන් මේ සීනි ටික හොඳට දිය වෙනකම් මිශ්‍ර කරගන්නවා. තැටිය රත් වුණාට පස්සේ අපි පිටි ටිකෙන් ටික දාලා රොටිය පුච්ච ගමු. මම මේක චුට්ටක් තුනියට හදන්නේ. අපේ ගෙදර බබාලා ගොඩක් ඝනකමට තිබ්බොත් එයාලා කැමති නැහැ කිරි රොටි එක කන්න. ඒ නිසා මම චුට්ටක් තුනියට මේ රොටි එක හදා ගන්නවා. මේ කිරි රොටි එකත් එක්ක ජෑම්, බටර්, මී පැණි එක්ක පොඩි අයට කන්න පුළුවන්. මම මේකට ජෑම් එකතු කරගන්නවා. අපේ බබාලා ජෑම් කන්න කැමති නිසා. එක පැත්තක් පිච්චුණාට පස්සේ අපි අනිත් පැත්ත අරවමු. මේ පැත්තත් පිච්චුණාට පස්සේ අපි නැවත අනිත් පැත්ත අරවලා අපි එක පැත්තකට ජෑම් චුට්ටක් තවර ගමු මේ වගේ. ඔබට කැමති ඔබ ජෑම් කන්න කැමති නම් ජෑම්, බටර් නම් බටර්, නැතිනම් මී පැණි කන්න කැමති නම් මී පැණි තවර ගන්න පුළුවන්. දැන් පොඩ්ඩන්ට කන්න පුළුවන් කිරි රොටි එක ලෑස්ති. අපි දැන් ලොකු කට්ටියට කන්න පුළුවන් විදිහට කිරි රොටි එක කොහොමද ලෑස්ති කරගන්නේ කියලා බලමු. මං පොඩි තෙම්පරාදුවක් දාලා ඉතුරු පිටි එක මිශ්‍ර කරලා ලොකු අයට කන්න පුළුවන් විදිහට හදා ගන්නවා. තෙම්පරාදුවට මම සූදුරු සහ මාදුරු එකතු කරනවා. ඒක බැදුනට පස්සේ කරපිංච, සුදු ලුණු සහ ලුණු එකතු කරලා හොඳට බැද ගන්නවා. අපිට මේක වැඩි වියදමක් නැතුව පාන් පිටි කෝප්පයක් සහ පොල් කිරි වලින් පොඩ්ඩන්ට සහ ලොක්කන්ට කන්න පුළුවන් විදියට උදේ ආහාර වේල සකසා ගන්න පුළුවන්. මම කෑලි මිරිස් සහ සාම්බාර පවුඩර් චුට්ටක් එකතු කරා. සාම්බාර පවුඩර් තිබ්බොත් භාවිතා කරන්න, නැත්නම් කමන්නේ කෑලි මිරිස් විතරක් එකතු කරගන්න.
දැන් ලුණු ටික බැදිලා තියෙන්නේ. අපි මේක නිවුනට පස්සේ පිටියකට එකතු කරගමු. දැන් අපි තෙම්පරාදුව පිටියකට එකතු කරගන්නවා. අපි දැන් මේ පිටියක හොඳට මිශ්‍ර කරගන්න ඕනේ මේ තෙම්පරාදුවත් එක්ක. දැන් තැටිය රත් වුණාට පස්සේ අපි මේ රොටි එක පුච්චගමු. අපි මේ මිශ්‍රණයෙන් මේ ඇන්දෙන් එකමාරක් විතර දාලා අපි මේ කිරි රොටි එක පුච්චගමු මේ වගේ. දැන් අපි එකම මිශ්‍රණය දෙකට බෙදලා රස දෙකකට අපිට මේ කිරි රොටි එක පුච්ච ගන්න පුළුවන්. මේක ඒ තරම් අමාරුත් නෑ. ඊටා ඉක්මනින් හරිම පාසුවෙන් අපිට අදා ගන්න පුළුවන් අඩු වියදමකින්. දැන් එක පැත්තක් පිච්චලා තියෙන අපි අනිත් පැත්ත අරව ගමු. අපි දැන් රොටි එක පැත්තක් පිච්චලා තියෙන්නේ අපි අනිත් පැත්තට අරව ගමු. මේ දවස්වල ඇඳිලි තීතිය තියෙන නිසා අපිට එළියට ගිහලා බඩුවේම ගන්න චුට්ටක් අපහසුයි. ඒ නිසා ගෙදර තියෙන දෙයින් හරි පිරිමැස්මෙන් මේ වගේ කෑම අදමු. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රසවත් රෙසිපි එකේ නමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.